Welcome to EPL channel. අලුත් වීරෝ රයිට් එකක් මේ වීරෝ මේ violation එකක් වීරෝ right of publicity policy මේකේ උපසවතර බොහොම ස්තුතියි. මාත් මේ right එක ගැන අත්‍තරම දැනුවත් වෙලා හිටියේ නැහැ. ඉතින් ගොඩක් වටින එකක් අපිට කියලා දීලා තියෙන. ඉතින් figure එකක් මේක අත්‍තරම තියෙන. ඉතින් මේ වගේ දේවල් list කරලා නොහැකි. awareness is the key build up කරන්න මේක මේ වගේ දේවල් තියෙනවානේ. eplonline@gmail.com description එකේ mention කරලා තියෙන email address එක. ඒකට එවන්න වීරෝ remote එක mention කරලා subject line එකේ. ඒතර බෙදා ගන්න බොහොම පහසුයි. එතකොට ඉක්මනට අපිට මේක ඉක්මනට මම try කරන්නම් වීඩියෝ එකකුත් කරන්න. මොකද එතකොට එක විනාඩියකින් හරි තප්පරෙන් හරි කෙනෙක්ව බේර ගන්න හැකියාව තියෙන නිසා වෙලාව ලැබෙන විදිහට මම මේ වීඩියෝ එක කරන්න. We have to remove your listing because it didn't follow zero right of publicity policy. Right? Your listing was reported by Apple Link. Apple එකේ නිර්මාතෘතුන් ගැන තමයි මේ තියෙන්නේ for violating their rights of publicity. eBay's verified right on program යටතේ inactual property rights owner යටතේ මේක අයින් වෙලා තියෙනවා. මේකට කතා කරලා යවන එක තමයි email එකට මම හිතන්නේ හොඳම කාරණේ. මොකද Apple කියන කම්පැනි ලොකු නිසා කෝඩ් එකක් වගේ මේ වුණොත් ප්‍රශ්නයක් වෙනවා. මේ කියලා දෙනවා because you may not have been aware of this policy, we are sending this notice to educate about this about it and ask you to follow this policy in future. educate කරන්න යවන්නේ ඒක අයින් වුණාට පස්සේ තමයි යවන්නේ රිජෙක්ට් කරනවා මේ අයින් කරනවා කියලා සස්පෙන්ඩ් කරනවා කියලා 1 to 16 scale Steve Jobs funny bubble head action figure toy dolls with accessories 2.5 inch කියන එක තමයි email එකට sorry title එකට දාලා තියෙන්නේ අන්න ඒකෙන් තමයි මේක අහුවෙලා තියෙන්නේ ඉතින් මේක item එක මේ වගේ දේවල් කරනකොට පොඩ්ඩක් බලන්න කරන්න මගෙන් අහලා තිබෙන්නේ සොදරේ මම basketball characters මමත් කරනවා soccer characters කරනවා අද වෙනකන් එහෙම දෙයක් ඇවිල්ලා නැහැ මේ Apple එකෙන් තමයි මේක ඇවිල්ලා තියෙන නිසා පොඩ්ඩක් පරිස්සමෙන් කරන්න add to the list එකට දාගන්න try කරන්න යන්න එපා good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක ඉපල් හා මේක subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන අපේ channel එක and all the very best bring more to Sri Lanka happy selling